ඔබ දකින්න ඇති ඊයේ විශේෂයෙන් මේක ගියේ දෙමළ මාධ්‍යවල උතුරේ අපේ මේ ලංකාවේ දීවර අමාත්‍යවරයා හැටියට පෙනී සිටින ඩග්ලස් දේවානන්දගේ පිරිස් යොදවලා පසුගිය සතියාන්තයේ නාගානන්ද උතුරට ගිහිල්ලා උතුරේ අපේ පුරවැසියන්ගේ ශ්‍රී ලාංකික ප්‍රජාවගේ ඔවුන්ගේ ප්‍රශ්න කතා කරපුවාට පස්සේ මොවුන් ඊයේ රැස්වීමක් තියලා තර්ජනය කරනවා කොහොමද නාගානන්ද උතුරට ආවේ සිංහල උන් කොහොමද උතුරට එන්නේ කියලා. මම මේ කතා කරන්නේ ශ්‍රී ලංකාවේ සමස්ත ජාතියට ශ්‍රී ලාංකික ප්‍රජාවට. මට අදාළ නැහැ දෙමළද සිංහලද මුස්ලිම්ද කිසි දෙයක්. ඔබ හිතා ඉන්නවා නම් මේ රටේ ඔබ පුරවැසියෝ කියලා මම පිළිගන්නේ නැහැ. මේ රටේ පුරවැසියෝ නැහැ. මේ රටේ පුරවැසියෝ නැති වෙලා බොහෝම කල්. මේ රටේ ඉන්නේ නිවටකමට බෙලහිනකමට හැකිලෙන ඇඹරිච්ච මිනිස්සු නිසා ඍජුව එඩිතරව නැගී සිටින පුරවැසියෝ හිටියා නම් මේ 225ක් මේ රට මේ විදිහට මංකොල්ල කන්නේ නැහැ. එහෙමනම් අද රනිල් වික්‍රමසිංහ කියන පුද්ගලයෙක් අද ආගියාතක් නැහැ. මම මේ අද කතා කරන දේ ගැන දැඩි අවධානය යොමු කරන්නේ මොකද මම මේ සත්‍යාන්තයේ කරපු කතාව සම්බන්ධයෙන් තමයි ඩග්ලස් දේවානන්දගේ පිරිස යොදවලා ඒ තර්ජනය කරන්නේ. මම ඔබට පෙන්නුවා යාපනයේ ඉඳලා ඊයේ වෙනම වැඩසටහනක් කළා පෙන්නුවා උතුරු කරේ මුහුද මෙහෙම ගියාම මම කල්පිටියේ ඉඳලා මෙහෙම මන්නාරම යාපනයේ අනිත් පැත්තෙන් එනවා දිගටම පල්ලෙහාට මුලතිව් ත්‍රිකුණාමලයට වෙනකන් රැට අද ලංකාවේ ආණ්ඩුවක් නැහැ රැට ඉන්දියාවේ ට්‍රෝලර්ස් ඇවිල්ලා කරන මහා විනාශය මම ඒ ගැන විස්තරාත්මකව කියන්නේ අපේ නාවික හමුදාව සහ අපේ එයාෆෝස් එක ගත්ත සැටලයිට් පික්චර්ස් වලින් මම ඔබට පෙන්නුවා හවස ඉන්දියාවේ හවස 2 වෙනකොට ඉන්දියාවේ ජල තීරයේ දේශීය ජල තීරයේ තියෙන නැව් මේ මාළු අල්ලන්න එන ට්‍රෝලර්ස් එන මාළු ඇල්ලීමේ ක්‍රමය ලෝකෙම තහනම් කරපු ක්‍රමයක්. ඒගොල්ලෝ ඇවිල්ලා රැට අපේ ජල තීරයට ඇවිල්ලා සම්පූර්ණයෙන්ම අපේ ජල තීරයට ඇවිල්ලා. එසේ මෙසේ නෙමෙයි සම්පූර්ණයෙන්ම රැ 1 වෙනකොට ලංකාවේ ජල තීරයේ ඔක්කොම ඉන්දියන් ට්‍රෝලර්ස් තියෙන්නේ. ඇවිල්ලා උදේ 6 වෙනකොට ආපහු පාන්දර 4 වෙනකොට ආපහු ඉන්දියාවට යනවා. ලංකාවේ තියෙනවා නේවි එකක්. ලංකාවේ තියෙන වෙරළ ආරක්ෂක වෙනම වැඩසටහනක්. ලංකාවේ ආණ්ඩුවක් තියෙනවා කියලා තියෙනවා. මේ පල්හොරු මෙතනදී සම්පූර්ණයෙන්ම නිහඬයි. උතුරේ ලක්ෂ 3ක විතර දීවර ජනතාව සම්පූර්ණයෙන්ම අසරණයි අහිංසකයි කර කියා ගන්න දෙයක්. නමට ඉන්නවා දීවර අමාත්‍යවරයෙක් ඉන්නවා ඩග්ලස් දේවානන්ද මොහු තමයි මේ තර්ජනය කරන්නේ. මොකද්ද මොවුන් කරන්නේ? මොවුන් ඇවිල්ලා රැට මේ බොටම් ට්‍රෝලින් කියන ටෙක්නික් එක ඇවිල්ලා මුහුදේ මාළු ඇල්ලීමට කොහෙවත් පිළිගත් ක්‍රමවේදයක් නෙමෙයි. මේක ඇවිල්ලා මේ පොඩි නැව් මේ බෝට්ටු නෙවෙයි. මොවුන් ඇවිල්ලා මේ දැල දාන්නේ මුහුදු පත්ලට. මුහුදු පත්ලට දැල දාලා ඇදගෙන යනකොට මුහුදු පත්ලේ තියෙන මාළු බිත්තර පැලෑටි ගස්කොළ හැමදේම ගල්මල් හැම සත්තු තල් මේ මොකද කැස්බෑවෝ මාළු ඔක්කොමට ලොරියකට අර මේ කුණු ලොරියට කුණු පටවන්නා වගේ තමයි ඔක්කොම ටික මේක ඇල පරිසර විනාශයක් සම්පූර්ණයෙන්ම විනාශ කළ හැටන් නැව් වලට ඇදලා ගන්නවා. ඒක තමයි මුළු ලෝකෙම මේක තහනම් කරලා තියෙන්නේ. නමුත් ඩග්ලස් දේවානන්ද ඇතුළු තියෙන්නේ කට්ටිය මේකට කට අරින්නේ නැහැ. ඇයි බැරි? මම කතා කරන මේ නම් වලටම සුමන්තිරන් රාසමානික්කම් සම්බන්ධන් විග්නේශ්වරන් කට අරින්නේ නැහැ මේ කරන අපරාධයට. ඇයි? ඔවුන් බලාපොරොත්තු වෙනවා ඉන්දියාවෙන් ඔවුන්ට තියෙන සෙපරේට් තමිල් හෝම්ලන්ඩ් එකක් පිහිටුවීමට ඉන්දියාවේ සහයෝගය ගන්න. ලංකාවේ දෙමළ රාජ්‍යයක් පිහිටුවීමට සිහිනමවන මොවුන් මේ ලංකාවේ මුහුදු කරේට ඇවිල්ලා මේ කරන විනාශය ගැන එක වචනයක් කතා කරන්නේ. මේක මහා අපරාධයක්. වරින් වර සුමන්දිරන් එක වැඩ කරන බව පේනවා. නමුත් මෙතනම ඍජුවම මේක වාර්ෂිකව වන පාඩුව. ඔබ හිතාගන්න බැරි වාර්ෂිකව ශ්‍රී ලංකාවට වන පාඩුව ඩොලර් වලින් රුපියල් නෙමෙයි ඩොලර් වලින් $1 බිලියන් ලංකාවට හානියක් කරනවා මොකද මේක මහා විනාශයක්. ඒ විතරක් නෙවෙයි ඔබ අහලා ඇති සී කියුකම්බර් කියලා මාළුවෙක් ගැන සතෙක් එයා ඉන්නේ මුහුදේ පත්ලේ එයා මේ අපේ මේ සත්ත්ව කියන්නේ අපේ ජෛව විවිධත්වයේ පවත්වාගෙන යාමට අවශ්‍යම කරන සතෙක් මුහුදේ එයාව ලංකාවේ හූරගෙන මේ කට්ටිය එකතු කරනවා. ඒගොල්ලෝ ඉන්දියන්ස් මුහුදේ අල්ලන එක තහනම් ඉන්දියාවෙන් ඒක එක්ස්පෝර්ට් කරන්නත් බෑ. නමුත් ලංකාවේ නීතියක් නැති රටක්, ලංකාවේ ආණ්ඩුවක් නැති රටක්, ලංකාවේ නිවටයෝ ටිකක් ඔබ දැක්කා කියලා රජනගේ ගිල්ලට මරණ ගෙදර ගිල්ලට හිඟමනේ ගිය රනිල් වික්‍රමසිංහ. ඔවුන් ඇවිල්ලා මේ රටේ ආණ්ඩුවක් නැහැ. මේ රට පාවා දෙලා තියෙන ඉන්දියාවට සම්පූර්ණයෙන්ම මොවුන් ඇවිල්ලා ඉන්දියාව තහනම් කරපො මේ ඇවිල්ලා මේ සී කියුකම්බර්ස් එකතු කරලා හිටන් දන්නවද ඒකේ මිල කීයක්ද කියලා? 1 කිලෝ එකක් රුපියල් 40000යි.
මේක එකතු කරලා හිටන් මොවුන්ට මේ පටවනවා කොහටද චීනටයි කොරියාවටයි. මේ අපරාධය වෙද්දි මම මේක ඔබට පෙන්නවා. I want to address you in both languages. හරි මේක මම ඔබට කියන ඉංග්‍රීසි මාධ්‍යයෙන් මේ ටික කියන්න ඕන. මොවුන් ඇවිල්ලා මේ තර්ජනය කරන්නේ නාගානන්දට කවුද මේ? ඒ කියන්නේ කවුද එතකොට කවුද මේ ජාතිවාදී නාගානන්දලාද? නැහැ. තන්නේ කර ජාතිවාදය පතුරවන්නේ TN එක. TN එක සහ ඩග්ලස් දේවානන්ද. නැත්නම් දෙමළ සිංහල නාගානන්ද උතුරට එන්නේ කොහොමද කියලා ඔහුට ප්‍රශ්න කරන්න කොහෙත්ම බෑ. නාගානන්ද නියෝජනය කරන්නේ සමස්ත ශ්‍රී ලාංකික ප්‍රජාව. ඔහුට දෙමළ නැහැ, සිංහල නැහැ, මුස්ලිම් නැහැ. ශ්‍රී ලාංකික ප්‍රජාව වෙනුවෙන් තමයි නාගානන්ද උතුරේ ගිහලා ඒ දීවර ජනතාව වෙනුවෙන් පෙනී හිටියේ. ඒකට එරෙහිව තමයි ඔහු ඒ ප්‍රකාශය කළේ. ඔහු කිව්වේ මොකද්ද? එහෙම දෙයක් වෙන්නේ නැහැ උතුරේ. නමුත් ඒක වෙනවාද නැද්ද කියන එක සැටලයිට් එවිඩන්ස් වලින් මම ඔක්කොම ඔබට පෙන්නුවා. මම ඒක නැවත මම මේ වැඩසටහනේ පස්සේ සැටලයිට් එවිඩන්ස් ඔක්කොම දාන්නම්. මේ ගැන ලංකාවේ 225න් එකෙක් කතා කරන්නේ. ලංකාවේ ඉන්නවා 225 පාර්ලිමේන්තුවේ. ලංකාවේ ඉන්නවා අපි ඉන්නවා 103 කිව්වට අපි තමයි මේ රටේ අල්ලස දූෂණය වංචාවට එරෙහි පෙනී හිටිනවා කියන ජනතා විමුක්ති පෙරමුණ පවා මේවට එරෙහිව එක වචනයක්වත් කතා කරන්නේ නැති බව ඔබට අවධාරණය කරන්න. I want to emphasize the same thing in English because the people living all over the world, Sri Lankan community should understand what is happening in this country. In the northern territory of Sri Lanka, our territorial waters right now, it has been abused and by the Indian fishing trawlers. They belong to the Indian Tamil Nadu fishermen, Tamil Nadu politicians. What do they do really? They leave, they encroach our fishing area during night time and they spend time till in the morning. Around 6 p.m. you can see, I will show you the satellite pictures, you will see all Indian trawlers in the Indian waters. By 10 o'clock they come to our boundary of our territorial waters and thereafter by 1 o'clock you will see all Indian fishing trawlers in our waters. They incur huge damage to our territory. The environmental impact is enormous. Our seabed is completely destroyed by these Indian fishing trawlers. The technique they use is the bottom trawling. They use the technique called bottom trawling, to catch fish, which is prohibited by law. Nowhere in the world it is permitted. Why it is prohibited? Bottom trawling means the small vessels, they drag a kind of a net and it is not on the top of the water, it is underneath the water, it is on the seabed. It is fixed, it's on wheels and they dragged it and it collect everything on its way, not just fish. You see the sea weeds, sea plants, whatever it come its way, it's collected to and at the end of the day, once it's like a barrel of sea living beings in the sea is collected and it is loaded to the ship at the end. This is prohibited by law and you will see. I will demonstrate you the Air Force collected evidence, particularly the satellite evidence. You will see in the evening, you will see all these trawlers in the Indian waters. By 1 o'clock at night, you will see all these trawlers in our waters. What they are doing is completely wrong. Unfortunately, we don't have a government in this part of the world. In this country, the northern territory, there is no government, whereas Indian government, they know very well, Sri Lankan government is collapsed. They know they have asked India's support because our politicians have ruined and destroyed the country. Therefore, we are depending on India and Bangladesh and other parts of the world. Therefore, they are doing nothing. Our government is helpless and they have ruined the country. They have let down the people and therefore the government should take the full responsibility. And the minister in charge of the fisheries, Douglas Devanand, is one of the major suspects in this case. I must tell you what kind of a person he is. Now yesterday he conducted a press conference, his people, and they found fault with Nagananda. They say, how come Nagananda come to Jaffna? A Sinhalese man, how can he come to Jaffna? Sinhalese man? Jaffna? Sri Lanka is the territory of yours. We are Sri Lankans. We have nothing to do with Sinhalese, Tamil or Muslims. Douglas Devananda is one of the criminals who is charged before the Supreme Court
for selling the car permit. He is one of the suspects. I will show you the list. On top, you will see Douglas Devananda's name. He has robbed over 33.5 million rupees, that he has robbed through selling his car permit. You get hundreds of names of MPs, all TNA MPs. I will tell you, from 83, number 83 onwards, 101, all TNA MPs you find there. Therefore, my message to you, now they claim we the Tamils in the north suffer because of the corrupt government in Sri Lanka, in the down south, which is not the case. Entire nation is suffering because of these corrupt politicians belong to both communities. Sri Lanka down south, Rajapaksa, Vikramasinghe, Sajid Premadasa, Andukumara, these people, they rob the country with absolute impunity, total impunity. The same happens in the northern territory as well. They deceive and they mislead the Tamil community. They say, we suffer because of the Sinhalese, which is not the case. They do the same thing. Sinhalese doing the same thing in the down south. Therefore, we have to take a very firm stand. My message to you all, the Sri Lankan community in the south, please do understand, your country is being robbed by the group of criminals, belong to both communities. රිපෝට වාරණයෙන් තොර අපක්ෂපාතී වාර්තාකරණය